බලන්න එපා ඉතින් බලන්න එපා සම්පති. මොන නගරයක් ලියලා උඹේ දැනුම නෙනේ. අකුරක් කියන්න. වැඩ කරන්න පුරුදු වෙන්න බින්දුව දාපන් යකෝ. මල ගහනවා. එන්ජල් එළුවා. එන්ජල් සතෙක්ද? ඇයි යකෝ එන්නේ? එන්ජල් සතෙක් නෙවෙයි. ඔය එකත් කරයින් පස්සේ තමයි ලෑගි පෙන්නන්නේ. හරි හරි ඉවරයි. හරි නමක් කියපන්. ලෝකෙ දැරි නම. එරුණි. හෙලෝ මගේ රත්තරන් යාළුවනි, අද මේ වීඩියෝ එකේ කරන්නේ මමයි මගේ යාළුවෝ ටිකයි කරනවා ගේම් එකක්. ගේම් එකේ නම තමයි ගැහැණු පිරිමි මල් පළතුරු. ඉතින් මම මේ වීඩියෝ එක ඇත්තටම රෙකෝඩ් කරන්න හේතුව තමයි මගේ අතින් ඉන්ට්‍රෝ එක ඩිලීට් වුණා. හරි එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි අපි පළවෙනි අකුර අපි කියන්න ආරාධනා කරන අපේ පොල්ලට. පයන්. පයන් නේ පිරිමි. අත් එක්ක පහ. ඉවරයි. මට උඹේ සතා කියපන්. මොන සතාද? ඌමා. හරි දැන් කිව්ව. It was at this moment that he knew he fucked up. හරි ඉතින් මූ බලපන්. ඔයි. මෝඩයා. A few moments later. 58 56 60 මගේ මාරේ පටන් ගත්තා. මගේ පවුන්. හරි මම මොකද්ද මං පසන්දි. පුෂ්පනි. ඈ? පුෂ්පිනි. උඹ මොකද්ද? පවලි. පහයි ඔලේ පහයි එන්නේ. නෑ මේකට දාගන්න මෙතනට දාගන්න පහ. ඔයෙන් දාගන්න. මෙතනට දාගෙන පහ. පහ. ඊයා. හරි. හරි ඊට පස්සේ පිරිමි නමක් කියපන්. පසන්. පවන්ත. පනුප. පසිනිදු. එහෙම නම. යනවා තියෙනවා. හරි. 10. හරි මලට මලක් නෑ බං. පොල් මල. මාත් පොල් මල. මං කිව්වට පස්සේ මෝඩයා ලියන්න තිබ්බේ. පේරමල්. ආ. පළතුර. ඇපල්. මාත් ඇපල්. උඹ බලන්න. පේර. ඒ අඩෝ ෂි. උඹ මොනවද කිව්වේ? මං උඹ ලියලා නෑ. සත්තු. ඌමා. පැන්සර්. අඩෝ. පරවියා. අඩෝ. මට පහයි. හරි ගම්. පනාගොඩ. පඬුවස් නුවර. පොළොන්නරුව. තුන් මොකද්ද ඒ නම ඇත්තටම? උන්නස්කල. උන්නස්කල. අඩෝ. බින්දුවක් දාන්න. බින්දුවයි බින්දුවයි. හරි. ඊළඟට රටවල් වලට පැරිසිය. පාකිස්තානය. පැරිසි කියන්නේ රටක් නෙවෙයි. හරි. හරි හරි බං. ඒ නෑ නෑ රටක් නම් මචං රටක් නෙවෙයි පැරිසි කියන්නේ රටක් නෙවෙයි. ඕක ගන්න කියලා දාන්න. ප්‍රාන්ත වලනේ තියෙන්නේ. උඹට කියන ඔව්. පැරිසි රටක් නෙවෙයි. හරි හරි කියපන්. පැරිසි රටක් නෙවෙයි. පාකිස්තානය. මොකද? රසියාව. තපාලු. අර මුට බින්දුවයි බං මොලේ. හරි හරි. බින්දුවයි. සමයි සමයි. ඒ අඩෝ මට තමයි අඩුම බං 40. මටත් 40 යකෝ ඉතින්. හරි වයන්න. ඈ? වයන්න. වැසි. බලන්න එපා ඉතින් බලන්න එපා සම්පති. Why the fuck you lying? වාගෙන කරන්න බෑ නේ. හරි හරි හරි. අපි එදා වෙලා තුන කනවත් එක්කම රටක්ද? පළතුරක් රටක් කනවද යකෝ? බලන්න උන් ගම්පිරිස්තාන අසිත කනවා. පළතුරක් හම්බ වුණා. බලන්න මං දැන් පිස්සු. උඹ පලයන්. පලයන් ඉතින්. ඔව් කරාම ඉවරයි. ඔය රටක් නෑ නේ බං. හරි හරි ඌ ඉන්නේ මගේ වෙයි ස්ටේට් එකේ. මගේ දේ තමයි. උඹට මතක නෑ මටත් කියනවා. පයි පයි පයි. ඒ රටක් කියන්නේ. නාව් නාව් කියන්නේ නෝ. වයන්න මොකද? වයන්න. ඉතින් කොහොමද කොහෙන්ද? ඉතාලිය ඉතාලියේ කොහෙද? මේ රට ඉතාලිය. රට ඉතාලිය. මොන නගරයක් ලියලා දැන් ගණන් කරපන්. දැන් ගණන් කරපන්. කියලා වෙලා තියෙන්නේ අර. ඇති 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 ඇති. හරි උඹ ගිය පටන් ගනි. ගෑනු නමක් තමයි. ඈ? මොනවා ලියපන් මොකක් හරි එකක්. යකෝ ගැලපෙ. උඹ වගේ ගොන් හරකෙක්. වැරකි කියලා හරි ලියපන්. වැස්සි කියලා හරි ලියපන්. හරි උඹ කියපන්. වසන්ති. වසන්ත ලියන්න ගියේ. විමලි. පත්තර. පිරිමි නම වසන්ත. වනිදු. විහඳු. මිනුර. අම්මෝ. 2. මලට වදමල. වදමල. වෙල්වට්. මේ වෙල්වට්? ඇයි වෙල්වට් මලක් තියෙනවා? හරි පළතුරු. වරක. වීර. වැල. වරක. හරි අවුල් නෑ. 10 නෙවෙයි ඈ. වැල වරක කියන එකත් වරක කියන තව එකක්. හරි. හරි සතා. වල. පහදානි පහදානි. වැඳිරි. ආ වැඳිරි අවුල. වැඳිරි. වැඳිරි. හරි ගමුකෝ ගමුකෝ. හරි ගම් ගට ගම බවයා. පලස්මුල්ල. වරකපොළ. වැකම්. මට රටවල රටක් නේ වැඳිරි. නම්බර් නෑ වන් චෙක් කරලා. ගනින් පොඩ්ඩක්. එපා ඔන්නේ. යා ලියන්න එක. අපි දන්නේ නෑ මම ආ බිංදුවයි. අඩෝ. ඒක දාන්න. අඩෝ බිංදුවයි නේ. හරි මම අකුරක් කියනවා. සයන්. අඩෝ පිරිමි. පළතුරු. ඇඬෙනවා නේද? පිරිමි නමක් දාමන් සක්කිලිය කියලා. උඹට ගමක් ආවා. ඉන්න ඔක්කොම ඉන්නවා. ගැලවෙන්න මොකද්ද බං? අඩෝයි අඩෝ අඩෝ අඩෝ. Naughty naughty. ඒ මටත් පළතුරු පළතුරක් කියන්න. 56 57 58 59 60. තාත්තා බං. උඹ පටන් ගන්න. නෑ නෑ මූ මූ මෙතුළු මුලින්. සීතා. සනිදි. සනුලි. සඳනි. සසිනු. සනුග. සවිඳු. සෙනුක්. මල්. සපුමල්. සේපාලිකා. සල්මල්. සුදු පිච්ච. අනි. ඩෑම්. පළතුරු. දන්නේ නෑ. සැපදිල්ල. අම්මට සැපදිල්ල. සැපදිල්ල. සතා. සීබ්‍රා. සැලබයා. සතුන් සමනලයා ලියන්න තව එක. සලබයා ලියන්න. ගම්. සපුගස් කන්ද. සිංහරාජ. සූර්ය වැව. Damn. මොකද්ද? මේ දැනුම එන්නේ. ඊයා නෑ ඔය එන්නේ නෑ. රටවල්. සෝමාලියාව. ස්විට්සර්ලන්ඩ්. සවුත් ඇෆ්‍රිකා. සිසිලිය. හරි කියපන්. අකුරක් කියපන්. වැඩ කරන්න පුරුදු වෙන්න එපා. Rest in peace. ඒ උඹට ලියන්නත් හම්බෙන්නේ නෑ නේ අපි. ඒක තමයි. අඩෝ ඇයි මං මම ලිව්වේ? නා. ආ ගස තමයි. ගස නෑ. හොඳ වැඩේ. හොඳම වැඩේ. ෆයින්. මොකොත් නෑ. මොකද බලන්නේ? ඇයි වගේ බලනවා. 1 hour later. ඔව් බං බෑ. මේකත් ඉවරයි. කෑව නමක් දෙන්න බෑ. කියපන්. පක්ෂිනි. Oh my God, bro. Hell no, man. What the වෙත් නැති නම් බං. ඔය ළමයෙක්ට දාන්න පුළුවන්. පක්ෂිනි මේ වගේ. පිස්සු. පිනාරි. පිනාරි. ෆින්සි. ඇයි යකෝ කාපි මං එක එක ලියලා ඕක උඹ වගේ ගොන් හරකෙක් යකෝ. පාසුව ගැහුවා. හරි කොල්ලෙක්ට ෆ්‍රැන්ක්. පාරික්. පසුන්. පාහි. පසු පසු. බලන්න කොහොමද බලන්න. හරි මලකට ටයිනස් මල්. ෆ්ලවර්. බින්දුව බින්දුව දාගන්න. පැසස් මල්. පළතුර ෆැෂන් නේ. අඩෝ. උඹ ෆැෂන් නෑ. ෆැෂන් නේ බං, ෆැෂන් නෙමෙයි. ෆැෂන්. නෑ. Fashion fashion fashion. Phoenix. Phoenix. ගමන් නම් දන්නේ නෑ. හරි. ගම් රටවල් දන්නේ නෑ. නෑ බං. ෆින්ලන්ඩ්. ෆ්‍රෑන්ස්. ඕ නෑ ෆිල් නෑ. ඔව් හරි ෆින්. නෑ. බිංදුවයි බං මට. ඒ 10 20 25. මට 20යි. අත 25. තව දින ජනිත අය. ජනිතු ආයි කියවා අනේ හොඳ නමක් කියපන් බං හොඳට අකුරු නම. ඈ? අකුරක් කියපන්. ලයන්. රයන්. ලයන් ලයන්. හරි නේ ඒකටත් හරිද? තමයි මේ පොඩ්ඩ. මොකද බං අඩු අපේ දැනුම එන අඩුවෙන් නේ බං. එහෙම නේ බං අහලා තියෙන එක උඹලට ඔළුවට එන්නේ නෑ. අහලා තියෙනවා. මේ එහෙනම් ලේ යන්නේ කියලා අපි කියන්න ඕනේ. ලේ යන්නේ එහෙම විතරයි. අමාරුයි බං. සතා. ඌ කිව්වා ඒක. අඩෝ මම ලිව්වා බං කියන්න එපා බං උඹ මගුලක් බං. ඌ කිව්වා ඒක. අනේ නෑ බං මේ වට එකට. ඉවරයි. ඈ? ඉවරයි ඉවරයි. නෑ හරි. හරි කියලා. මං කිව්වා ලිනුලි. ලියුන්සි. ලශිනි. ලිසත්මි. ලෙච්චමී කියලා තිබෙන. දීව්‍යා අනුල්. ලශිත්. ලවන්. ලිමුතු. මලකට මලක් දන්නේ නෑ. ඒ බං උඹ මලක් නෑ. ලොවි. ලබු මල්. දැන්. ඇයි උඹ පළතුරු ලිව්වේ නැත්තේ? පළතුරු ලවි. ලබු. බයි බයි බයි. අඩෝ මට තමයි බින්දුව බං. සතෙක්ට ලේන. අඩෝ බයි. ලින්න. ලින්න. උඹ මොකද? ලින්න. ලව් බර්ඩ්. මූ අපිට කියලා මූ කියන්න බං. හරි උඹට මං අහලා නෙවෙයි. හරි ගම ගමකට ලුණු වෙහෙර. මං ලියන්ගම. ලියන්ගම මං දන්නේ නෑ බං. අපි සර්ච් කරලා ලුණු පස්සේ වෙහෙරක් නෑ. ලුණු වෙහෙර තියෙනවා. තියෙනවා යකෝ. ඉද්දකින් ලංකාවේද? ලියන්ගම කියලා ලියන්න. මං ලංකාව. මං ලංකාව. හබා. හබා. උඹ මොකද්ද? ලින්සේ. ලින්සේ කියලා රටක්. අයන්නද? ඔව්. අයන්නෙන් දෙන්නම්කෝ. කියලා ඉවරලා ගිහ තියාගන්න බැරි වුණා. ගමකට. අම්මට සිරි. හබා. නෑ නෑ ඒක නෙවෙයි. 1 2 3 4 5 6 7 8 9 57 58 60. හරි. කියන් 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 අනුදි. අර what the fuck මචං. අයියෝ ෂේ. හබා. ගෑනු නමක් අල්ල ලියා ගන්න. උඹට නෑ යකෝ. මොකද? මොකද්ද? ආ හරි කමක් නෑ. කියපන්. කොල්ලෙක් අමික. අනුෂ්ක. අමල්. අනු. අන්නාසි මල්. අනෝදම. අරලිය. හරි කර පෙරලා. පළතුරු වල මල ගහනවා. ඊට පස්සේ අපිට පළතුර ලියනවා ඒක. අඹ මල කියන්නේ. උගේ උගේ අයි ෆුඩ් ප්‍රොසෙසර් එකක් වගේ. අන්නාසි. අනෝද. Oh my God, bro. අලියා. අයියෝ දාගෙන ඉන්න. බලු වැඩ බං ඒවා. අනුරාධපුර. අහංගම. අකුරැස්ස. කවිත්තාව. ඇමරිකාව. අප්‍රිකාව. අප්‍රිකා. කවුද ඇමරිකාව කිව්වේ? ඒ අර චොක්ලට් එක පෙන්නුවද? රිමෝට් එක පෙන්නුවද? ෂෝ එකක් කරායින් පස්සේ තමයි ලෑගි පෙන්නන්නේ. ඒක වෙන්න ඒවා දෙන්නේ නෑ. අයියෝ. අකුරක් කියන්න. මට අයන්න. තනේ ත ත ටේ ටේ ත ත තයන් තා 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 බං. තනියා. ලියන්න. තදෙන්නේ. තා එක. ඈ? A few moments later. ඉවරයි ඉවරයි. දැන් හරි බං. ඔය මූ හොරයි. ලකුණු පහක් අඩු වෙනවා. හරි. තිසුමි. තේන්ස. ඈ? කෙල්ලේ. වැරදි බිංදුවයි. බිංදුවයි. පියන්සා. අඩෝ තෙනුවරි. කවිරු. තිස්ස. ඈ? තිස්ස. දිනා. පලයන්. දිනා. දිනාය. දිනා. ඇඹිලි මල. තක්කාලි. තල්මල. තක්කාලි. තල්මල්. පත්තල් පහයි. තල්ල පැන්. තල් ගෙඩි හරි. තල් තල්. තව එක තල ගෝයා. තල් මසා. බිංදුවයි. තල් මසා කියලා නෑ. උඹත් තල් මසාද? තලංගම. තංගල්ල. මං මොකද? තලවත කොයි. තායිලන්ත. තායිලන්ත. ඒ මල්ලි නෑ මල්ලි නෑ. අය ඈ? අඩෝ මට අර දෙකෙන් බලපන් පැත්ත ගහලා. කමක් නෑ ඒකට දීගන්නේ. ඒ අඩෝ මං නෑ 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 ඒ කොළඹ නෑ නෑ පහ පහ ගන්න. නෑ පහක් දෙන්න. දෙක නම් පහ. දෙක නම් පහ ඉතින්. ආ එහෙම තමයි එහෙම තමයි. නෑ. උඹ මොකද දන්නේ හිතන්නේ? නෑ මම රූල්ස් ගැන දන්නේ නෑ. එහෙම රූල්ස් හදන්නේ දැන් කවුද ආයේ කියන්නේ? මං චාටර් දෙන්න ඒවා පොඩ්ඩක් ලියලා හිතන්න කියන්න. මේ ඔබේ වාරය. ASMR. කියන්නකෝ. කියන්න. කියන්න. එළවන. එළම. එළවන. අඩෝ එන්නේ නෑනේ බං නම. උඹට සුවඳක් එනවද? මොකද? ඇරියද කියලා. ඇති ඇති. ඇති. ඇති ඇති බං. අනේ නෑ නෑ පොඩි දැන්. ඔළුව අසරණ වෙලා ඉන්නේ. මම හොඳට වෙලාව අරන් ලියනවා බං. ඔව් බං ඉතින් මං කල්පනා කරලා ලියන. අපි ඉවර නෑ ඉවර නම් ඉවරයි. ඉවරයි. හරි හරි ඉවරයි ඉවරයි. හරි නමක් කියපන්. ලෝකෙ දැන් කවුද? එළුනි. Oh my God. මම මට එළුනි. එසුනි. එනුරි. එසුනි. එනුර. එනුජ. එනුරි. එළං. නෑ එනුරු. එළංග. ඊළඟ දෙකට මල්. බින්දුවයි මල්. බින්දුවයි බින්දුවයි. එළුබඩු මල්. එළබඩු මල්. එන්සුරි මල්. එන්සුරි කියලා තියෙන එන්සුරි. එන්සුරි කියලා ගහපුවම ඉම්පෝස්ටර්. එන්සුරි කියලා අඩෝ එන්සුරි මල්. හරි හරි. හදා ගන්නකො. පළතුරු. දන්නේ නෑ. දැන් සත්තු. ඒන්ජල්. එළදෙන. ඒන්ජල්. ඒන්ජල් හරි. ඒන්ජල්. එළුවා. ඒන්ජල් සතෙක්ද? ඇයි යකෝ ඒන්ජල්? ඒන්ජල් සතෙක් නෙවෙයි. ඒන්ජල් අපි ඒන්ජල් සතෙක්. යකෝ දෙයියන්ට නේද වගේ. කුරුල්ලෙක් වගේ ඒන්ජල්. ගමක් දන්නේ නෑ රටක් දන්නේ නෑ. බයි බයි. බයි බයි. හරි හරි. එන ගමන්. උඹලා බොරු මාධ්‍ය දාන්න එපා. හරි අකුරක් එන් ගමන් දැන් ආයේ. නෑ පහයි. බයි බයි. මමත් දෙන්න. අකුරක් කියන්. හරි මේ තුන් ලකුණක් කියන්. හොඳට කියන්. අකුර. සුපිරියක් කියන් සුපිරියක්. මයන්න. අම්මට ගමම ලියලා දානවා. කියන්න එපා. අම්මට සිරි. මං පොඩි ඉඟියක් දෙන්නද බලන්න. උඹ කාර් රේස් එකට ගිය ගමන් හොරකම් කරලා. ආ. අයිනෝ හොරු මාට්ටු. බයි බයි. බයි. ඇයි යකෝ ඔබ ගිහිල්ලා? ටංගලා. හරි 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 හරි. මයන්නද මට? උඹේ පාට. 1 2 3 4 5 6. A few moments later. හරි කියන්නේ නෙළුනි. මනුති. උඹ උඹ කියපන්. මාලනි. නිහන්දි. මොකක්? නිහන්දි. කොල්ලෙක් යනවා මොවිඳු. ඒ ඒ ගේ අටවලයා. මිනුත්. ඒ මොකද්ද බං? හරිද බං විදුර. උඹත් මිනුත්ද දැම්මේ? ඔව් බං, උඹට වෙන නම් මලත් දන්නේ නෑ මං පීමල කියලා. මිනි මල. මල හරි. මිනි මල. මදාරා මල්. මැයි මල්. පළතුර දන්නේ නෑ. මිදි. බයි. මැංගුස්. අඩෝ. දන්නේ නෑ බං. ඒ බං. සතා මී හරක. මී හරකා. මඩුව මදුරුව. නෑ. ගම් මැදිරිගිරිය. උඹ මීගහතැන. මඩකලපුව මට දන්නේ නෑ. මාලදිවයින මැඩගස්කර්. මැලේසියාව. ඒක නැත්තම් යකෝ. මැඩගස්කරය. ගන්නේ දැන් පොඩි දැන් දැන් එක එක් අරගෙන එක එකාගේ මාරු කරගෙන චෙක් කරනවා. මුන් හරියට දාලාද කියලා. දැන් චෙක් කරන්න යන්නේ. අඩෝ කැල්කියුලේටර් කියලා නම් බැරි නෑ ආයේ කමන්නේ. කැල්කියුලේටර් නේ මට දැන් බලපන් නෑ එකින් එක බලපන් මුන් හරියට දාලාද කියලා. හරි. උඹ පහ පහ නැගීගෙන වැයිල බං 25 65. මල් වලට ෆ්ලවර්, පළතුරු වලට ෆෘට්. හරි අපි දැන් ලකුණු බලන්න යන්නේ. බලමු අපි වැඩිම ලකුණු මට තමයි තියෙන්නේ. මට තියෙනවා මට තමයි තියෙන්නේ. තුන් දෙනෙකුට වැඩි මේක. අම්මට. මේ තුන. ඉතින් මේ තියෙන අපේ ගේම් එකේ ෆයිනල් රිසල්ට් එක. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මෙතුල් තමයි මේ ගේම් එක වින් කරේ. එයා තමයි ෆස්ට් ප්ලේස් එක. අපේ ජනිතු තමයි සෙකන්ඩ් ප්ලේස් එක. ඊට පස්සේ මම තර්ඩ් ප්ලේස් එක සහ සදීප ෆෝර්ත් ප්ලේස් එක විදිහට ලකුණු අරගෙන තියෙනවා. චොක්ලට් එක දීපන් දීපන්. අර අතේ තියෙන්නේ බං. දීපන් දීපන් දීපන්. එහෙනම් අන්තිමයා තමයි මේක කඩන්න ඕන. කඩලා. ඒ එහෙනම් thank you video එක බැලුවට. Bye..